උඹලා රේඩියෝ එක අහනවද? රේඩියෝ කියන්නේ පුතේ අර හතරැස් පෙට්ටියක් වගේ තියෙන්නේ. ඒකේ සද්ද විතරයි ඇහෙන්නේ, රූප පේන්නේ නෑ. හරිද? ඔයාලට කියලා දෙන්න එපා දන්නේ නැත්තම්. ඒ රේඩියෝ එකේ පුතේ රෑ හරිය රෑ වගේ වෙලාවල් වලදී පුතේ ගෑණියෙකුයි මිනිහෙකුයි දාලා හෙන ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. හරිද? මිනිහා හෙන දාර්ශනික ටෝකක් දෙන. ඒ කියන්නේ මුන් දෙන්න මේ එන, ඒ කියන්නේ ප්‍රේමය සම්බන්ධ දේවල් තමයි කතා කරන්නේ. හරිද? කියනවා. මිනිහා හෙන හුස්මක් අරගන්න. ඇයි හුස්ම ගන්නෙ? නෑ, කෙල්ල අහනවා දැන් මිනිහගෙන්, ඇයි ඔහොම හුස්ම ගන්නෙ? මට ලොකු තනිකමක් දැනෙනවා. ඒ මොකද? ඇයි කියලා, ඒ මොකද? ආයෙ මිනිහා කියනවා අහසේ හඳ නැතුව හරිම පාළුයි. ඇත්ත තමයි. අහසේ හඳ නැතුව හරිම පාළුයි. ඒකනේ. ඔයා දන්නවද ආදරේ කියන්නේ මහා පුදුම හැඟීමක්. ඒක තමයි මමත් දන්නවා. ආදරේ කියන්නේ හරිම පුදුම හැඟීම. මොන් යකෝ අපි බැරි වෙලාවත් වාහනයක් එලවන ගමන් රේඩියෝ එකේ ඕක දාගෙන ගියොත් අනිවාර්යෙන්ම මූ හැප්පෙනවා. ඇයි බං මේ ගෑණි මිනිහයි මෙතන ළමයි හදනවා වගේ කේන්ද්‍රි ගගා. අන්න ඒකට තමා පුතේ කියන්නේ මොකක් කියලාද? ඔන්න ඉතින් වලත්ත කතා කියනවනේ. පුතේ ඕකට තමයි කියන්නේ මොකක් කියලාද? අන්න දොඩමළු වෙනවා. මේ ළඟ ගෑවෙන නොගෑවෙන මට්ටමේ ඉඳලා අර එහෙම හරිද? එහෙම. දැන් හිතපන් නිකමට හරිද? ඔය කියපු සීන් එක ඔය ඉවුරු දෙකට ගෙනල්ලා එක ඉවුරක් ගිහිල්ලා හරිද? ඇඹරි ඇඹරි ගිහින් අනිත් ඉවුරට මේ මේ කියලා තට්ටුවක් දාලා මෙහෙම මේ ඇඹරිලා එතකොට අර ඉවුරත් මෙහෙම ඇඟිල්ලෙන් බිම පහුරු ගගා ඔහො මොන කුණු හarp එහෙම කරනවද? කරන්නේ.